Bienvenue ස්වනීත්. ඒ කියන්නේ ඔබව සාදරයෙන් පිළිගන්නවා කියන තේරුම. අපි මෙහෙම හිතමු. අපි ආයතනයකට ගියාම ඒ ආයතනයේ නිලධාරීන් ඔබව පිනියත් ස්වනීත් කියලා පිළිගත්තාම අපි ඒකට උත්තර දෙන්න ඕනි මුල්තුමෙස්ක් එහෙමත් නැත්නම් බිනියාම් ගසිත් කියලා. ඒ කියන්නේ ඔබව හමුවීම සතුටක්, ඔබව දැකීම සතුටක්, නැත්නම් අපි මෙහි සිටීම සතුටක් යන්නයි. චාෝ, සලූත්, බුනා මේ වචන තුනේ තේරුම හායි නැත්නම් හෙලෝ වුණාට මේවා භාවිතා කරන විදිහ වෙනස්. අපි ඒවා එකින් එක බලමු. චාෝ කියලා අපට යාළුවන්ට, හිතවතුන්ට නැත්නම් අපට සාමාන්‍යයෙන් එදිනෙදා මුණ ගැහෙන පුද්ගලයන්ට කියන්න පුළුවන්. හැබැයි සලුත් කියන වචනේ ආයතනයක ප්‍රධානියන්ට නැත්නම් සමාජයේ උසස් නිලධාරීන්ට භාවිතා කරන්න පුළුවන්. එයාලට චාෝ කියලා කතා කරන්නේ නෑ. හැබැයි බුනා කියන වචනේ අපට ඕනෑම වෙලාවක ඕනෑම ස්ථානයකට ඕනෑම කෙනෙකුට පොදුවේ භාවිතා කරන්න පුළුවන් වචනයක්.